අපේ ජීවිතේ අපි ගොඩාක් අපේ වාසනාව කියලා හිතන්නේ ලැබීම. නොලැබීම කියන්නේ අවාසනාවක් කියලා හිතනවා. ලැබීම වාසනාවක් නොලැබීම අවාසනාවක් කියලා. හැම කෙනාටම නොලැබීම කියන එක හැම කෙනාටම අවාසනාවට වෙන්නෙත් නෑ, වාසනාවට වෙන්නෙත් නෑ. ලැබීම කියන එක හැම කෙනාටම වාසනාවට වෙන්නෙත් නෑ, අවාසනාවට වෙන්නෙත් නෑ. ලැබීම කෙනෙකුට වාසනාව උපද්දවනවා, කෙනෙකුට අවාසනාව උපද්දවනවා. ලැබීම නොලැබීම කෙනෙකුට වාසනාව උපද්දවනවා, ඒ තව කෙනෙකුට අවාසනාව උපද්දවනවා. මම ඒකට උදාහරණ දෙනවා. උදාහරණ වලින් තමයි ඔයාලට ওই කාරණාව තේරෙන්නේ. මේ කාරණාව හොඳට වැටහුණොත් ජීවිතේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න පුළුවන්. මේ ධර්මය අවබෝධ කරන්න උනත් බුදු කෙනෙක්ගේ ධර්මය අවබෝධ කරගන්න හොඳ ශක්තිමත් හිතක් ඕන. ඒ පිරිසිදු හිතකට තමයි මේ ධර්මය අවබෝධ වෙන්නේ. අන්නේ හිත හදන්න තමයි මේ කියන්නේ. දැන් පටාචාරාගේ ජීවිතේ තියෙන්නේ ලැබීමද නොලැබීමද? නොලැබීම. මාළිග ඉස්සල්ලාම දෙමව්පියන් සතුටු වන හැම කෙනාගේම ආශිර්වාදය ගන්න පෙන්වතෙක් ලැබුණේ නැහැ. සියලු දෙනා විරුද්ධ වෙන පෙන්වතෙක් ලැබුණා. ඊට පස්සේ ඒ ආදරේ සොයාගෙන යද්දී රාජමාලිගාව නැති වුණා. ඥාතීන් නැති වුණා. ඊට පස්සේ ගිහිල්ලා පැල්පතක් හිමු වුණා, රජමාලිගාව නැති වුණා. ඊට පස්සේ Tamanට දරුවෙක් ලැබෙන්න ඉන්නකොට කණ්ඩ ආසා කෑමක් උයලා දෙන්න කෙනෙක් නැති වුණා. මහපාරේ දරුවෝ හම්බුනේ දෙන්නම නොලැබීම. ඊට පස්සේ ස්වාමියා අහිමි වුණා. ගඟ වැඳ ඉද්දින් එහින් දරුවෙක් කුකුස්සෙක් කරන් යනවා, දරුවෙක් ගඟට පනිනවා. දරුවෝ අහිමි වුණා. දෙමව්පියෝ දෙන්න අහිමි වුණා. සහෝදරයා අහිමි වුණා. තමන්ට හිත හැදෙන්න කියන්න පිළිසරණක් වෙන කෙනෙක් අහිමි වුණා. ඊට පස්සේ අඩුම අවසානයේට කොච්චර අහිමි වුණාද කියනවනම් ඇඟේ තියෙන වස්ත්‍රෙත් අහිමි වුණා. සියල්ල අහිමි වුණා. සියල්ල අහිමි වෙලා බුදු කෙනෙක් මොන ගියා. රහතන් වහන්සේ නම බවටවත්. අර ආපු අහිමි වීමේ තැන්වලදී එක තැනක හරි ඔක අහිමි නොවුණා නම් පටාචාර අරහත්ත්වයටපත් වෙන්නේ. පටාචාරාගේ ජීවිතේ අහිමි වීම කියන්නේ එයාට වාසනාව කැඳවීමද අවාසනාව කැඳවීමද? වාසනාව. පටාචාරාගේ ජීවිතේ අහිමි වීම වාසනාව කැඳවුවා. දැන් ජීවිතේ බලන්න ආපස්සට. අපේ ජීවිතේ මෙතෙන් දෙන්න සමහරවිට අපෙන් ගොඩක් දේවල් අහිමි වෙලා ඇති අපිට. ඒ අහිමි වීමට උත්තර හොයද්දී අපිට මේව හම්බ වුණා. මේ ධර්මයේ ලැබෙන්න පව. සමහර කෙනෙකුට ධර්මයේ ගැන බණ අහන ඒවා, පින් කරන ඒවා, සෑය බෝධි විහෙර විහාර වන්දින ඒවා ගැන කිසිම සංඥාවක් නැතුව ඔහි කාලා බිල ඉන්නවා. දරුවෙක් නැති වෙන්න ඕන. ස්වාමියා නැති වෙන්න ඕන. බිරිඳ නැති වෙන්න ඕන. ආදරේ ප්‍රියමනාප කෙනා නැති වෙන්න ඕන. නැති වුණාම තමයි මේ හිත හදාගන්න බණ හොයාගෙන යන්නේ. විහෙර විහාර වන්දින්න යන්නේ. පින් කරන්න ගන්නේ. තමන් ජීවිතේ අලුත් පිටුවක් පෙරලෙන්නේ එතකොට. කාලයක් ගියාට පස්සේ කියනවා අපේ දරුවා නැති උනේ අපිට ධර්මයේ දීලා. එයා අපේ ජීවිතේ සුවපත් කරලා අපිට ධර්මයේ දීලා යා නැති උනේ. ඔහු අපෙන් ගිය ධර්මය අපිට දීලා. එහෙම කියන දවසක් මිනිසුන් ගේනවා අපිට ඇහිලා තියෙන. අහිමි වීම. අහිමි වීම කෙනෙකුට භාග්‍ය කැඳවනවා. කෙනෙකුට භාග්‍ය කැඳවනවා. ඒ නිසා අහිමි වීම අපිට මොහොන දෙන්න තියෙන මේ අභියෝගවලදී හැම එකක් මේක අපේ අවාසනාවම කියලා හිතන්නේ නැතුව ඒකෙත් හොඳ පැත්තක් දකින්න. ඒකෙත් හොඳ පැත්තක් දකින්න. අහිමි වීම ඉදිරි. සමහර අයට තමන්ගේ ජීවිතේ අනිත් අය ඔක්කොම ප්‍රතික්ෂේප කරලා හිත හදාගන්න ක්‍රමයක් නැත්නම් සමහරලාට ෆෝන් එකකින් බණක් අහනවා. ඒ අහන බණ එයාගේ ජීවිතේ අලුත් පැත්තකට පෙරලනවා. දැන් තව එක කාරණාවක් මම උපමාවට කිව්වා. ශාක්‍ය සංහාරය කළ විදුඩබ කියලා. විදුඩබ කියලා කොසල් රජුණන්ගේ පුතේ භාග්‍යතුන් වහන්සේගේ ඥාති පිරිස ඔක්කොම මැරුවා. ඔය මරලා ඒ අය
කපිලවස්තු ඉඳලා කොසල් ජනපදයට එද්දී අතර තියෙන විශාල ගංගාවක් මැද රාත්‍රී නතර වුණේ වැලි තලාවේ. ඒ විදුඩබයි ඒ පිරිසටයි ඉක්මනට නිින්ද ගියා. ඔය යුද්ධයේදී රජතුමාගේ අනට යුද්ධයට ගියා මිසක් ප්‍රාණඝාතයක් කරන්න තුන් හිතකවත් අදහස් නැති යුද්ධබටයෝ හිටිය අතේ කඩු තියාගෙන. ඒ අය කැමති නෑ මිනිස්සු මරන්න. ඒ අය යුද්ධෙදීන් කළේ ගස් වලට ගහනවා, කෑ ගහනවා. ඒ වගේ දේවල් මිසක් මිනිස්සුෙකුට කඩුවක් පාත් කළේ නෑ. ඒ රාත්‍රියේ නිදා ගන්නකොට අන්න ඒ මිනිසුන්ට නිින්ද ගියේ නෑ. නිින්ද යන්නේ. දැන් මේ මිනිස්සු කල්පනා කරන්න ඇති මේ විදුඩබයි මේ ඔක්කොම ටික මෙච්චර දහස් ගණන් මිනිස්සු මරලා උන්ට S2 පියාගත්ත ගමන් නිින්ද ගියා. අපි හොඳ හිතකින් ලේ බින්දුවක්වත් හලන්නේ නැතුව අපිට නිින්ද යන්නේත් නැහැ. ඔන්න අපේ කර්මය කියලා හිතෙන්න ඇති. ඊට පස්සේ හිට මෙහෙට ඇඹරි ඉන්න බැරි නිසා අර නිින්ද ගිය කට්ටිය මැද ඒ කට්ටිය එක්කෙනා නැගිටලා හිමීට තව ටිකක් ඈතකට ගියා. ඔන්න නිින්ද යන්නේ නැති කණ්ඩායම එක පැත්තකට ගියා රෑ. එතන කූඹි. ගිහිලා තියෙන තෙල් කූඹි ගොඩක් මැදට. එතන නිදාගත්ත ගමන් කූඹි කනවා. දැන් අර යුද්ධෙට මිනිස්සුගේ ලේ සෙලෙව්වෙත් නැහැ. මේ මිනිසුන්ට ඉන්න තැනකෝත් නැහැ. ඊට පස්සේ තව තැනකට ගියා. එතන මඳුරු වට කරන කියනවා. ඉතින් මේක හරියන්නේ අන්න අර උඩට යන් කියලා පොඩි කඳු ගැටයක් වගේ තිබ්බ ඒක උඩට ගියා. මේ මිනිස්සු උඩට ගියා විතරයි. හදිසියේ ඒ ගඟේ මුදුනේ විශාල වර්ෂාවක් ඇතිලා තිබ්බ ජල තටාක සියල්ල කඩාගෙන සුනාමි ආවා වගේ එකපාරම ගඟේ ඇවිල්ලා අර විදුඩබයි සාක්‍ය සංහාර කරපු සියලු දෙනා ගඟේ ගහගෙන ගියා. සාක්‍යම් මරලා ආපහු කපිලවස්තුවට එන්න බැරි වුණා. මේ සාවස්තියට විදුඩබට එන්න බැරි වුණා. අර මිනිස්සුන්ට නිින්ද නොගියේ වාසනාවටද අවාසනාවටද? කූඹි කාලා මඳුරු කාලා මේ ප්‍රශ්න වලට මුහුණ දුන්නේ වාසනාවටද අවාසනාවටද? දෙකම. අපේ ජීවිතේ මේකේ තියෙන ප්‍රශ්නේ තමයි ඒ වෙලාවට අපිට මුහුණ දෙන්න අමාරුයි. පස්සේ අපිට දැන් හිතලා හිත හදා ගන්න පුළුවන්. නමුත් මේ ප්‍රශ්නේ ආපු වෙලාවට අපිට අමාරුයි. දැන් කවුරුත් ඔය නිින්ද යන්නේ නැති අය කොයි වෙලාවෙවත් සතුටු වෙන්නේ නැහනේ. ඔන්න ඕක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. අන්න බුදුරජාණන් වහන්සේ දැන් මේක අපිට තේරෙන්න කාලයක් යන නිසා බුදුරජාණන් වහන්සේ අභියෝග මේ ප්‍රශ්නේ එන වෙලාවේදී වදාලා මේකට තියාගන්න ඉවසීම. ඉවසීම තියාගන්න ඒ ප්‍රශ්න වලට මෝන දෙද්දි තමන්ගෙන් දුෂ්චරිතයක් වෙන්න දෙන්න එපා. පස්පව් දස අකුසල් වෙන්න දෙන්න එපා ඒ ප්‍රශ්නේ වෙලාවේ. ඉවසන්න ප්‍රශ්නෙට මෝන දෙන්න දුෂ්චරිතය දෙන්න එපා. ඕක තමයි මේ ලාභ අලාභ යස ආයස නිന്ദා ප්‍රශංසා සැප දුක කියන අටලෝ දහමට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙද්දී අපිට තියෙන එකම එක විසඳුම මේ ඉවසීම. සහ මේ ප්‍රශ්න වලට මුහුණ දෙද්දී දුස්චරිතේ නොයදීම. ඒකට විකල්ප හොයද්දී පව් වැඩ කරන්න හොඳ නැහැ. පව් වැඩ කරන්න හොඳ නැහැ. ඉතින් ওই විදිහටම තව තියෙනවා ඉස්සර මම මේ කියන්නේ නොලැබීම අවාසනාවක් කියන එක මිනිස්සු ඕන තරම් ජීවිතේම හිතනවානේ අපිට නොලැබීම අවාසනාවක් කියලා. ඒ නිසා මම මේ පැත්තට කරුණු කියන්නේ. මම මේ කියන්නේ හිතන්නේ නැති පැත්ත. නොලැබීම වාසනාව. කෙනෙකුට අහිමි වීම කියන එක අවාසනාවට තියෙනවා. කෙනෙකුට අහිමි වීම කියන එක වාසනාවට තියෙනවා. ඔයාලගේ ජීවිතේ තියන් යම් දේවල් අහිමි වුණේ නැත්තම් සමහරට අද ඔයාලා මෙතන නැහැ.